සාමාන්‍යයෙන් වාහනයක පෙට්‍රල් අදින විදි නම් කීපයක් තියෙනවා. මම මේ තවත් එක විදියක් ගැන තමයි කියන්න යන්නේ. මෙන්න මෙතන තමයි ඉන්ජෙක්ටර් එක තියෙන්නේ වාහනේගේ. ඉන්ජෙක්ටර් එකට යන ෆුවල් ලයින් එක තමයි මෙන්න මේක. මෙන්න මේ ලයින් එක මෙතනින් ගලවලා මෙතනට එන්නේ නම් පෙට්‍රල් සම්ප් එකෙන් පෙට්‍රල් ටැංකියෙන් සාමාන්‍යයෙන් අපි වාහනේට යතුරු දාපු ගමන් අපිට ඇහෙනවා පොඩි සද්දයක් ඉන්ජෙක්ටර් ටික පර්ජ් වෙනවා වගේ. ඒකද ඔන්න මම ඔයගලන්ට පෙන්නන්නම්. අර පොඩි සද්දයක් ආවේ මෙතන. අපි ආයි පාරක් බලමු. කී එක මෙතනින් දාලා ඔන්න කී එක දානවා අපි. අන්නේ එන සද්දෙන් වෙන්නේ ෆුවල් ලයින් එක ප්‍රෙෂර් වෙන සද්දේ. එතකොට මේකෙදි වෙන්නේ ඕගොල්ලෝ අතන ඉන්ජෙක්ටර් එකේට යන ලයින් එක අවුට්පුට් එක ගලව ගත්තට පස්සේ එතනින් බටයක් එළියට අරගෙන නිතරම ඕගොල්ලන්ට තියෙන්නේ මේ විදියට යතුරු ඔන් කරන්න ආයි ඔෆ් කරන්න. එතකොට මේකෙදි අර ඉනිෂියල් පර්ජින් එකේදී ෆීඩ් වෙන ෆුවල් ටික අපිට එළියට ගන්න පුළුවන්. මේක දිගටම කරන්න හොඳ නැහැ. සාමාන්‍යයෙන් අපි පොඩි ක්වොන්ටිටි එකක් නම් ගන්න හදිස්සියකට ලීටරයක් දෙකක් වගේ නම් ගන්නේ මේ මෙතඩ් එකෙන් අපිට ෆුවල් ඇද ගන්න පුළුවන්. පොස් ක්ලිප් එකක් තියෙනවා. ඔයාලට මෙහෙම පොඩි අඬුවක් දාලා මේ ක්ලිප් එක නම් අයින් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ හරිම ලේසියෙන් මෙන්න මේ හෝස් එක ගලව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන තියෙන හෝස් එක ගලව ගන්න පුළුවන්. හෝස් එක ගලව ගත්තට පස්සේ බලන්න පෙට්‍රල් එනවා. දැනට ඉන්ජෙක්ටර් එකට ප්‍රෙෂර් වෙලා තියෙන පෙට්‍රල් ටික තමයි මේ එන්නේ. ඊට පස්සේ ඔය අතනින් යතුරු ස්විච් එක ඔන් කරන්න මෙතනින් පෙට්‍රල් එළියට ෆීඩ් කරන්න පටන් ගන්නවා. ළඟටම ගිහිල්ලා බලා ගන්න පුළුවන් මේ තියෙන දැනටවත් පෙට්‍රල් ඔය ආපු ටික තියෙන්නේ. මේ තියෙන අපි ගලවපු හෝස් ක්ලිප් එක. මේ තියෙන්නේ ගලපු බටේ. මතක තියාගන්න මේ බටේ නිතරම ගලවන්න එපා. මොකද මේකෙන් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ මේ බටේ ඩැමේජ් වුණොත් එහෙම ඔයගොල්ලෝ දන්නේම නැතුව පෙට්‍රල් එළියට ලීක් වෙන්න පුළුවන්. දිග හෝස් එකක් හොයාගන්න දිග බටයක්. බටේකුයි ඔයාලට පෙට්‍රල් ලයින් කරගන්න ඕන කෑන් එකයි අරගෙන මෙන්න මේ විදිහට අර එන පොයින්ට් එකට මෙන්න මේ විදිහට ප්ලග් කරගන්න තියෙන්නේ හෝස් එක. ලොකු දෙයක් නැහැ. ඔන්න ඔය විදිහට ප්ලග් කරගත්තා නම් ඇති. මෙන්න මේව සැරින් සැරේට ඕගොල්ලන්ට යතුරු දානවා ආයි යතුරු ඔෆ් කරනවා මේ විදිහට පෙට්‍රල් පම්පෙන් තෙල් ටික දාගන්න පුළුවන්. තව මේ විදිහටම ඔයගොල්ලන්ට මෙතන බැටරිය කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක මේ විදිහටම බැටරි කනෙක්ෂන් එක අයින් කරන්න ආපහු කනෙක්ට් කරන්න අර විදිහටම පෙට්‍රල් ආයි මේවා වෙනවා ෆීඩ් වෙනවා නේ. දැන් ආයි පෙට්‍රල් නැවතුණා. ඊට පස්සේ ආපහු මේ විදිහට කනෙක්ට් කරනකොට ආයි පෙට්‍රල් ෆීඩ් වෙන්න පටන් ගන්නවා. ඉනිෂියල් පර්ජින් එකේ නේ. මේ විදිහට ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් පොඩි ක්වොන්ටිටි එකක් නම් අද ගන්න පුළුවන්. ඒත් මේක නිතරම කරන එක හොඳ නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මුළු ටැංකියම ඩ්‍රේන් කරනවා නම් අර මම අනිත් කරලා තියෙන වීඩියෝ එකේ විදිහට පිටිපස්සේ හෝස් එක ගලවලා අයින් කරන එක තමයි හොඳ. මේකෙන් එහෙම ටැංකියම ඩ්‍රේන් කරන්න ගියොත් එහෙම
ඒක ඔයගොල්ලෝ පම්ප් එකට එච්චර හොඳ නැහැ මොකද ෆුවල් පම්ප් එක උනත් කන්ටිනියස්ලි වැඩ කරන්න නෙවෙයි ඩිසයින් කරලා තියෙන්නේ. තමන්ට අවශ්‍ය ප්‍රමාණය අදගත්තට පස්සේ ආයි කලින් පුරුදු විදියටම මෙතනින් ඉස්සෙල්ලම බටේ ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ ආයි පරණ විදියටම මේ හොස් ක්ලිප් එකක් දාලා ආයි මෙතනට මේ හොස් එක ක්ලිප් කරගන්න තමයි තියෙන්නේ. ඔය විදිහට හොස් එක ක්ලිප් කරගත්තට පස්සේ තිබ්බ දැනනම දාගන්න. ආයි අඩුවෙන් කලින් වගේම ක්ලිප් එක හිමිහිට දාගන්න තියෙන්නේ. මතක තියාගන්න මේක නම් කොහෙත්ම නිතරම කරන්න එපා. මම තව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ තියෙනවා මේ පිටිපස්සෙන් සාමාන්‍යයෙන් පෙට්‍රල් ටැංකියට යන ලයින් එකෙන් පෙට්‍රල් ගන්න විදිහක් ගැන අන්නේ ක්‍රමයට ගන්න. මොකද මේ ක්‍රමය පොඩ්ඩක් ඔයගොල්ලන්ගේ වාහනේට හොඳ දෙයක් නන් නෙවෙයි. ලොකු කොන්ටි ටිකක් එළියට ගන්නවා නම් හදිස්සියකට යූස් කරාට කමක් නැහැ.